අද අපි තැඹිලි වලින් අලුත්ම පානයක් ඩ්‍රින්ක් එකක් හදන්නනේ බලමු කොහොමද කියලා ඩ්‍රින්ක් එක. ඉතින් අපි ඉස්සෙල්ලා මුලින්ම තැඹිලි කෙටි කපා ගන්න ඕනේ. මේවා ලපටි තැඹිලි හින්දා වැඩි අපිට කපා ගන්න අමාරුවක් නේ. පොඩ පැල්ල තියෙන හින්දා මේ ලාවට කපා ගන්න. අපි මේ ආකාරයට ජොග්ගුවකට අඳුරට ගන්න. තව අපි කන්නකොට වැඩිච්ච ගෙඩියක් තියෙනවා. ඒක මෙහෙම අපි කපා ගන්නවා. අපිට අපිට තැඹිලි ගන්න තියෙන හින්දා අපිට පුළුවන් මේ ආකාරයටම අපි මුලින්ම දැන් තැඹිලි වතුර මේවට දාන්න කලින් සීනි හැම එකටම හැඳි දෙක ගානේ වීදුරුවකට අපි දාගන්නවා. ඊට පස්සේ අපි අවශ්‍ය ප්‍රමාණයට තැඹිලි වතුර